සාදුකාරයක් පවත්වන්න. නැවත වතාවක් සාදු කියන්නේ. නැවත වතාවක් සාදු කියන්නේ. තුන්වෝ පංචශීලයේ සමාදන් වන්නට নমස්කාරය කියන්නේ. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ ති බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ ති ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ ති සංඝං සරණං ගච්ඡාමි Satiyampi Buddhang Saranang Gacchami Satiyampi Dhammang Saranang Gacchami Satiyampi Sanghang Saranang Gacchami Saranaagamanang Sampunnang Pāṇātipātā Veramani Sikkhapadang Samadhiyāmi Atinādānā Veramani Sikkhapadang Samadhiyāmi Kāmesu Miccācārā Veramani Sikkhapadang Samadhiyāmi Musāvādā Veramani Sikkhapadang Samadhiyāmi Surāmēraya Majjapamā Darsānā Veramani Sikkhapadang Samadhiyāmi Visaranena Satyam Panchasīlaṃ Dhammam Sādhukam Surakkhitam Kattvā Appamādena Sampādeta Saddha Buddha Sampāna Satpurusha Sadhabara Pinvatuni භාවනාව තුළින් නිවන් මඟ විවර කරගනිමින් භාවනා වැඩසටහන අංක 78ත් අභිධර්ම වැඩසටහන අංක 11ත් අද දවසේ සිදුවෙන්නේ සෑම මාසකම දෙවැනි සෙනසුරාදා දින සිදු කරන මේ උතුම් භාවනා වැඩසටහනට සම්බන්ධව දායකත්ව ධර්මයෙන් කටයුතු කරමින් පින්වන්ත පෙළයන්දර පදින් ඒ රුවන්නිකා වීරක්කොඩි මැතිණියන් ඒ පින්වත් පවුලේ සියලු දෙනාමත් ඒ චම්පාපත් මැතිණියන් පවුලේ සියලු දෙනාමත් විපිත් පුෂ්පා මැතිණියන් පවුලේ සියලු දෙනාම මෙහි දායකත්ව ධර්මයෙන් ඒ දායකත්ව ධර්ම පින්වන්ත සියලු දෙනාට ආශිර්වාද කරමිනොත් ඒ වාගේම සම්බන්ධ වන සියලු දෙනාට ආශිර්වාද කරමිනොත් මේත වසර 20කට ඉහතදී අභාප්‍රාප්ත වූ තේ මත්තේ සියතුමන්ටත් සිරිල් පිටිකල මහතාටත් පින් අනුමෝදන් කරමිනොත් මේ උතුම් භාවනා වැඩසටහන සහ අභිධර්ම වැඩසටහන් කටයුතු සිදු කරනු ලබන්නේ මේ උතුම් පින්කම ආරම්භ කරන්නට මත්තෙන් පූර්ව කෘත්‍යයන් සම්පූර්ණ කර ගැනීමට අවශ්‍යයි. ඒ ජීවමාන භාග්‍යවතුන් වහන්සේට උතුම් මල් පහන් පුද පූජාවන් සිදු කරමින් භාවනාවට අවශ්‍ය වන පූර්ව කෘත්‍යයන් සම්පූර්ණ කර ගැනීමට හැමදෙනාම දේවතා ආරාධනාවන් සිදු කරමින් තුරුණුවන් වන්දනා කරන්න මා සමග මෙසේ ගාථාවන් කියන්න. සාදු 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 සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා බුද්ධ පූජාය කාලේන සුනන්තෝ සබ්බ මොක්ඛදං සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා බුද්ධ පූජාය කාලේන සුනන්තෝ සබ්බ මොක්ඛදං සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා බුද්ධ පූජාය කාලේන සුනන්තෝ සබ්බ මොක්ඛදං සාදු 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 නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ඉතිමිසෝ භගවාරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදෝ අනුත්තරෝ පුරිස ධම්මසාරති සත්තා දේව මනුස්සාන
බුද්ධෝ භගවාති බුද්ධං ජීවිතං යාව නිබ්බානං සරණං ගච්ඡාමි යේත බුද්ධාතීතාච යේත බුද්ධා අනාගතා පච්චුප්පන්නාචයේ බුද්ධා ආං වන්දාමි සබ්බදා නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං හේතේන සච්ච වච්චේන හෝතු තේ ජය මංගලං උත්තමංගේන වන්දේයම් පාදපං සුවරුත්තම බුද්ධෝ යෝ කලිතෝ දෝසෝ බුද්ධෝ කමතු ධම්මමං නමාමි බුද්ධං ගුණ සාගරන්තං සත්තා සදා වന്തു සුඛී අවීරා පායෝති බුද්ධෝ සකලෝ දුක්ඛන්தோ ගච්ඡanti සබ්බේ මරණං ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ අකාලිකෝ ඒ පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තන් වේදිතබ්බෝ විඤ්ඤෝ ඒති ධම්මං ජීවිතං යාව නිබ්බානං සරණං ගච්ඡාමි ඒත ධම්මාතීතාච ඒත ධම්මානාගත පච්චුප්පන්නාච ඒ ධම්මා ආං වන්දාමි සබ්බදා නත්ති මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං උත්තමංගේන වන්දේයං ධම්මං ච පීතං වරං ධම්මෝ යෝ කලිතෝ දෝසෝ ධම්මෝ කමතු ධම්මමං නමාමි ධම්මං සුඛතේන දේශිතං සත්තා සදා වന്തു සුඛී අවීරා කායෝචි වොජ්ජෝ සපනෝ දුක්ඛන්தோ ගච්ඡanti සබ්බේ මරණං සුපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ උදුපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ සාමීති පටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ යදි දණ්ඩත්තාරි පුරිස යුගාන් අට්ඨ පුරිස පුක්ඛලා ඒස භගවතෝ සාවක සංඝෝ ආවුනේයෝ පාවුනේයෝ දක්ඛිනේයෝ අන්දලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති සංඝං ජීවිතං යාව නිබ්බානං සරණං ගච්ඡාමි ඒත සංඝාතීතාච ඒත සංඝා අනාගතා පච්චුප්පන්නාචේ සංඝා ආං වන්දාමි සබ්බදා නත්ති මේ සරණං අඤ්ඤං සංඝෝ මේ සරණං වරං ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං උත්තමංගේන වන්දේයං සංඝං ච පිහිදෝතිම සංඝෝ යෝ කලිතෝ දෝසෝ සංඝෝ කමතු ධම්මමං නමාමි සංඝං මුනි රාජ ශාවකං සත්තා සදා වന്തു සුඛී අවීරා කායෝති බුද්ධෝ සකලෝ ගච්ඡanti සබ්බේ මරණං වන්දාමි තේතියං සබ්බං සබ්බතානි සුපතිත්තිකා ශාරීරික ධාතුමා බෝධිං බුද්ධ රූපං සකලං සදා යස්ස මූලේ නිසින්නෝව සබ්බාරි විජයන්නකා පත්තෝ සබ්බං තං සත්තා වන්දේ තං බෝධිපාදපං ඉමේතේ මා බෝධි ලෝකනාථේන බෝධිතා අහං පිතේ නමස්සාමි බෝධි රාජා නමස්සතේ සාදු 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 ඒ ජීවමාන භාග්‍යවතුන් වහන්සේට පිරිනමන මේ මල් පහන් සුවඳ දුම් පූජාවන් අප හැම දිනාටම වහවහා චතුරාර්ය සත්‍ය අවබෝධ කරමින් කෙලෙසුන් නසන්නට අවශ්‍ය කරන හේතු සම්පත් වල යම් අඩුවක් පාඩුවක් පවතිනවා නම් ඒ කුසල ධර්මයන් සම්පූර්ණ කර ගැනීම උදෙසාම භාග්‍යවතුන් වහන්සේට පිරිනමන මේ උතුම් බුද්ධ පූජාවට උපකාර වේවා කියලා සිහිපත් කරමින් මා කීවාට පසු මෙසේ ගාථාවන් කියන්නේ ඝනසාරප්පදිත්තේන දීපේන තමදන්තිනා තිලෝක දීපං සම්බුද්ධං පූජයාමි තමෝනුදං වන්නගන්ධ කුණෝදේතං ඒතං කුසුම සන්තතින් පූජයාමි මුනින්දස්ස සිරිපාද සරෝරේ සුගන්ධිකාය වදනං
අනන්ත ගුණ ගන්ධනා සුගන්ධිනා ගන්ධේන පූජයාමි තඹෝනුදං අතිවාසේ තුනු බන්තේ සක්වං සද්ධාය පූජිතං අනුකම්පං උපාදාය පටිගන්නාතු මුත්තන මාගේ ස්වාමියෝ බුදුපියාණන් වහන්සේට අප විසින් පිළියෙල කරන ලද මේ සියලුම පූජාවන් පූජා කරමි පූජා වේවා පූජාම වෙත්වා මේ පූජා කුසල බලයෙන් මාගේද මාගේ දෙමව්පියන්ගේද මාගේ ගුරුවරුන්ගෙන්ද මාගේ හිතවතුන්ගේද මාගේ මැදවතුන්ගේද මාගේ සතුරන්ගේද මොහදුරු දුරු වේවා අප හැම දෙනාටම චතුරාර්ය සත්‍ය නමැති විනිපානේ ආලෝකයම ලැබේවා සාදු සාදු සාදු. මෙසේ කියමින් තුරුණුවන් කමා කරවගමු. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කම්මේ පන්තේ භූරිපන්න තථාගත කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කම්මේ ධම්ම සම්දිට්ඨික අකාලික කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කම්මේ සංඝ සුපටිපන්න අනුත්තර සාදු සාදු සාදු. භාවනාව තුළින් නිවන් මඟ විවර කර ගනිමු. භාවනා වැඩසටහන අංක 78ත් අභිධර්ම වැඩසටහන අංක 11ත් අද දවස් සිදු කරන්නේ. මේ සඳහා දායකත්ව කරන්නේ පින්වත් පිළියන්දල පදිංචි රෝවාංගිකා විරාපොඩි මැතිණියන්, ටී.ඒ. චම්පා පත්මිනි මැතිණිය, විජත් පුෂ්පා මැතිණියන් මෙහි දායකත්ව දරමින් කටයුතු කරනවා. පින්වත් ඔබ හැම දෙනාටම මේ උතුම් භාවනා වැඩසටහන අභිධර්ම වැඩසටහන ඔබ හැම දෙනාටම ඉක්මන් භවයකම ඔබ හැම කෙනාගේම අප හැම කෙනාම මේ වීර්ය වඩන මේ සංසාර ගමනින් ඈතර වීම උදෙසා අවශ්‍ය කරන හේතු සම්පත් සම්පූර්ණ කරමින් කෙලෙසුන් නසා රහත් තෙරණමක් හෝ රහත් තෙරණියක් බවට පත්වීම උදෙසාම මේ ගන්නා ලද සෑම වීරියක්ම උපකාර පිණිසම පවතිවා අපි සිහිපත් කරගන්න. අද දවසේ භාවනාවට ප්‍රථමව ධර්ම අනුශාසනාවයි තියෙන්නේ. භාග්‍යවතුන් වහන්සේ පින්වතුනි දේශනා කරන පතව්‍යා ඒක රජ්‍යේන සග්ගස්ස ගමනේනවා සබ්බ ලෝකාග පච්චේන සෝතාපට්ටි පලං වරන් කියලා. පින්වතුනි භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා මේ ලෝකයේ පින්වතුනි ලබන්න පුළුවන් ඉහළම සැප සම්පතක්නේ සක්විති රජ සම්පත. දැන් සක්විති රජ කෙනෙක් පහළ වෙලා ඉන්නකොට බුදු කෙනෙකුත් පහළ වුණොත් දෙන්නෙත් ලෝකයේ තුල ජීවත් වෙන්න බෑ. දැන් අනාගත බුද්ධ ශාසනය එහෙම සිද්ධ වෙනවා. දැන් අනාගතේ බුදුහාමුදුරුවෝ පහළ වෙනකොට සක්විති රජ කෙනෙකුත් පහළ වෙනවා. එහෙම දෙන්නෙත් ලෝකයක් තුල ඉන්න බෑ. එහෙම වුණොත් සක්විති රජතුමා අනිවාර්යයෙන්ම මහාන වෙන්න වෙනවා. රජකම් කරන්න බැරුව යනවා. ඒකද බුද්ධ රාජ්‍යයක රජතුරු දෙන්නෙක් ඉන්න බෑ. ඒකවල මේ සක්විති රජ හැබැයි භාග්‍යවතුන් සක්විති රජ සම්පත් කියන එක එයා ධර්මානුකූලව තමයි පින්වතුනි රාජ්‍ය කරන්නේ. එයා ධර්මානුකූලව රාජ්‍ය කරාට එයා හැබැයි මගපලලාභීත්වයේ එයාට නැහැ. කියන්නේ එයාට ඒ සක්විති රජ සම්පත් වලින් පස්සේ සමාජ දිව්‍ය ලෝකවලට ගිහලා ආයෙත් සතර අපායකට වැටෙන්න පුළුවන්. භාග්‍යවතුන් වහන්සේ කාලේ හිටිය මහා දානපතිතුමා. ඒ කියන්නේ බුද්ධ ශාසනයේ අග්‍ර දායකයා කවුද? අනේපිඩි සිටුතුමා. අනේපිඩි සිටුතුමාගේ පින්වතුනි දරුවෝ 4 දෙනෙක් හිටියා. කවුද? දූවරු 3 දෙනයි එක පුතෙකුයි හිටියා. ශාලා මතක ඇති දූවරු 3 දෙනා. චෝල සුපද්දා, ඒ වගේ මහා සුපද්දා, ඒ වගේ සුමනා සහ කාල කියන පුතෙකුත් හිටියා. මේ 3 දෙනාගේම පින්වතුනි කාල පින්වතුනි මගපල ලැබලා හිටියේ නැහැ. ඒ සුමනා කියන එයා බාලකවත්
තරුණ කාලේම මරණයකට පත් වෙනවා. එයා මරණයකට පත් වෙනකොට අනාගාමී ඵලයේ තමයි එයා හිටියේ. ඒකට අනේ පිරිසිදුතුමා කියලා කියන්නේ මගපලලාභී කෙනෙක්, සෝවාන් වෙච්ච කෙනෙක්. මෙයා තාත්තා කෙනෙක් හැටියට මෙයාට තිබ්බ ලොකු කනගාටුවක්. ඒ තමයි තමන් සෝවාන් තාත්තට පත් වෙලා තමන්ගේ දෝරු තුන් දෙනාත් මගපල ලැබලා ඉද්දී තමන්ගේ පුතා තාම මගපල ලැබලා නැති ගැන පියතුමාට ලොකු කනස්සල්ලක් තිබුණා. දැන් දෙමාපියෝ හැටියට අපි ගොඩාක් යුතුයකම් කරන්නේ දරුවෝ වෙනුවෙන් නේද? ඉතින් අපිට ලොකු මනාවක් තියෙනවා දරුවෝ ධර්ම මාර්ගයකට ගේන්න. ඒ අතර අපිට ලොකු බලාපොරොත්තුවක් තියෙනවා. නමුත් කරගන්න බැරි වැඩේ ඕක තමයි නේද? දරුවෝ හරි මාර්ගයකට ගේන එක. දැන් මේ අනේ පිරිසුදුතුමාට ලොකු කනස්සල්ලක් තිබුණා මගේ පුතාට මේ ධර්ම මාර්ගේ ධර්ම දායාගේ කොහොමද දෙන්නේ කියලා. ඒලා දැන් මෙයා පින්වතුනි දානපතියේ බවට පත් වුණාට එයා තුළ ධර්මයේ පිළිබඳ ලොකු කැමැත්තක් තිබුණේ නැහැ. ඊට පස්සේ තාත්තා කතා කරලා කියන ඔයා සීල් සමාදන් වෙලා එනවනම් මං වාට කහවණු 100ක් දෙන්නවා. ඔයා කියලා සීල් සමාදන් වෙලා ඉන්න කිව්වා. දැන් ඔය වර්තමානයේ කියනවානේ බුද්ධ ශාසනය ඔය සීල් තියනවාද සීල් ගන්නවද කියන සමහර අය විවිධ ප්‍රශ්න නගනවානේ. ඒක ඔකට හොඳම උදාහරණයක් තමයි ඔන්න ඔය කතාව. අනේ පිරිසතුමා කියන ගිහිලා සීල් සමාදන් වෙලා එන්න ආවොත් කහවණු 100ක් දෙන්නම් කියලා. පුතා ගිහිල්ලා ඉතින් සීල් සමාදන් වෙලා ඉන්න කියලා නේ කියන්නේ. මොකක් මහ ලොකු වැඩක් නෙවෙයි. ඉතින් මෙයා මොකද කරන්නේ උදේම ගිහිල්ලා කොහේ හරි පැත්තකට වෙලා හොඳට නිින්දක් දාගෙන ඉඳලා පහවදා උදේම යනවා රාජමාලිගාවට. රාජමාලිගාවට යනකොට තාත්තා හොඳ ආහාර වේලක් හදලා තියෙනවා පුතාට ගන්න දෙන්න. තාත්තට හරි සතුටුයි. හොඳට ප්‍රණීත භෝජන වලින් ආහාර හදලා තියන්න කියනවා. ඊට පස්සේ දැන් මෙයා පුතා ඇවිල්ලා ආහාර ගන්නෙ නැහැ. ඊට අහනවා මොකද ආහාර ගන්න නැති කියලා. ඇයි මට පොරොන්දු වුණානේ කහවණු 100ක් දෙන්න. ඒ කහවණු 100 දෙන්න. එතකොට මම කෑම ගත්තා. ඊට පස්සේ පුතා මේක ගත්තා. දැන් තාත්තට හරි සතුටුයි. ඒ කවදාකවත් සිල් ගන්න නැති පුතා කහවණු 100ක් දෙන්නම් කිව්ව නිසා එයා කියලා සිල් ගත්තා. එයාට ඒක උවමනාවෙන් කරපු එක නෙවෙයි. අර කහවණු 100 බලාපොරොත්තු ඒ දේ කෙරේ. එතකොට පින්වතුනි සමාජයේ අපි ඒ වගේ දේවල් වලට දරුවන්ට සල්ලි දීලවත් අපි ඒ වගේ දේකට යොමු කරන්නේ නෑ. අපි සල්ලි ඕනේ තරම් දරුවන්ට වියදම් කරනවා. නමුත් ඒ වගේ ධර්ම මාර්ගයට යොමු කරනවා හරි මාඩේ. දැන් තාත්තට හරි සතුටුයි. ඊට තාත්තා කියන මම කහවණු 1000ක් දෙන්නම්. ඊළඟ දවසේ ගිහිල්ලා කියන බුදුහාමුදුරුවන්ගේ බණපදයක් අහගෙන එක පදයක් මහා ගොඩක් නෙවෙයි භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන එක බණපදයක් අහගෙන આવොත් මම වාට කහවණු 1000ක් දෙන්නම් කියන. ඒ පුතාන එක බණපදයක් හරි මං අහගෙන එන්නම් කියලා. දැන් මෙයා එක බණපදයක් අහන්නේ කියලා ධර්මශාලාවේ කොනකට වෙලා වාඩි වෙලා ඉන්නවා. දැන් භාග්‍යවතුන් වහන්සේ මෙයා දකින මහා කාරුණික ආනන්ද වහන්සේ නමක්නේ. උන්වහන්සේ දකිනවා මේ තරුණ දරුවාට මගපල ලබන්න හේතු සම්පත් තියෙන බව. භාග්‍යවතුන් වහන්සේ දන්න ඇවිල්ලා තියෙන්නේ මොකටද? මේක බණපදයක් අහගෙන යන්න. පින්වතුනි බුදුහාමුදුරුවෝ වැඩි එවැනි ශ්‍රේෂ්ඨතම ආනන්ද වහන්සේලාගේ කාලවල පහළ වීම වටිනාකම මේකයි. උන්වහන්සේලා දන්නවා පින්වතුනි භාග්‍යවතුන් වහන්සේලාට පුළුවන් අපිට ධර්ම මාර්ගයට මොනවද අඩු? ඒ අඩුපාර වෙන්නලා භාග්‍යවතුන් වහන්සේලාට පුළුවන් ඉක්මනින් මේ චතුරාර්ය සත්‍යයට අවශ්‍ය කරන ධර්මයේ දේශනා කරන්න. දැන් අපි භාග්‍යවතුන් වහන්සේගේ සියලු ධර්මයන් ප්‍රගුණ කරමින් මඟඵල ලබන්න උත්සාහවත් වෙන්නේ. හැබැයි භාග්‍යවතුන් වහන්සේට පුළුවන් අපිට අවශ්‍ය කරන ඥානය සම්පූර්ණ කරන්නේ කොහොමද කියලා. භාග්‍යවතුන් වහන්සේ අදිෂ්ඨානයක් කරනවා බණ ඉවරන එක බණ පදයක්වත් මතක තියෙන්න එපා කියලා. දැන් අපිට කොච්චර බණ ඇහුවත් දැන් අපිට අදිෂ්ඨාන කරලා නැහැ. අපි කොච්චර බණ ඇහුවත් අපිට තියෙන ප්‍රශ්නේ මොකක්ද? එකක්වත් මතකෙ තියෙන්නේ නැති ප්‍රශ්නයක් තියෙනවා. දැන් භාග්‍යවතුන් වහන්සේ දැන් අදිෂ්ඨානයක් කරනවා අරයට මොකද්ද? මේක බණ ඉවරන එක බණ පදයක්වත් මතකෙ. දැන් කාලේ එන්නේ එක බණ පදයක් අහලා ඒක කටපාඩම් කරගෙන ගෙදර යනවා කියලා හිතාගෙන. අර ධර්මයේ අවසාන වෙනකම් දැන් මෙයා දැන් මේ බණ පදයක් මතක තියාගන්න ඕනේ හින්දා ධර්මය හොඳට අහනවා. නමුත් මතකෙ හිටින්නේ නැහැ. තවත් හොඳට අහනවා. එයිද මේක මතකෙ තියාගන්නත් තවත් හොඳට අහන්න පටන් ගන්නවා. ඊට ඒක මතකෙ තියෙන දැන් හොඳට අර ධර්මයට හොඳට කන් දීගෙන ඉන්න සෝත විඥානය අර හොඳට කන් යොමවාගෙන ඉන්න. කියන භාග්‍යවතුන් වහන්සේගේ දේශනාව මොකද එතන වෙන්නේ? එයා හොඳටම එහෙන් කන් දෙනවා ඒ ධර්මයට. ඇත්තටම අපි සමහර විට අපි මේ වර්තමානයේ කරන දේවල් වලින් පින්වතුන් අපි බොහෝ දුරට අපි ඒව කරාට අපි ඒවට හරියට එහෙන් කන් දීලා නැති ප්‍රශ්නකුත් අපිට තියෙනවා පින්වතුන්. ඒ කියන්නේ අපිට ධර්මයේ ඇහෙනවා තමයි.
ධර්මයේ දකිනවා තමයි. නමුත් අපිට ධර්මයේ කියන ඇත්තටම හරියට අපි සෝතය හරහා මේක ඇත්තටම කන්ට්‍රෝල් තියනවාද කියලා ගැටලුවක් තියෙනවා. දැන් මේක අවසානයේ වෙද්දී මෙයා එක බණපදයක්වත් මතක තිබුණේ නැහැ. හැබැයි මේ ධර්මයට යොමු වෙච්ච සෝතය හරහා පින්වත්නි මෙයාට සෝවාන් මගඵලය ලැබෙනවා. සෝවාන් වෙච්ච කෙනා දන්නවා පින්වත්නි එයා ඒ පාරකට පැමුණුනා කියලා. ඊට පස්සේ පුතා දැන් හරි සතුටින් දැන් යනවා ගෙදර. දැන් කිසිම අර වෙනද තිබුණු දේවල් නැහැ. දැන් මෙයා සක්කාදිට්ඨි විචිකිච්ඡා සීලපත පරාමාස කියන සංයෝජනයන් තුනම නැති කරලානේ. දැන් මෙයා බොහොම සතුටින් මෙයා දැන් ගෙදර යනවා. තාත්තට කියන්නේ නැහැ. භාග්‍යවතුන් වහන්සේ කොහොමද අනේ පිළිසිතුමාගේ ගෙදරට දානිට වඩිනවා පින්වත්නි. දානිට වැඩලා භාග්‍යවතුන් වහන්සේට එදා දම් පිළිගන්නලා මේ එදා කාලත් ඉතින් පැත්තකට වෙලා වාඩි වෙලා ඉන්න වෙනස වගේ ලොකු දැඟලිල්ලක් කිම නැහැ. ඊට පස්සේ භාග්‍යවතුන් වහන්සේට දානි පිළිගන්නන අතරේ මේ රජතුමා කියන ස්වාමීනි මට අද හරි සතුටුයි. ඒ තමයි ස්වාමීනි මගේ පුතා සිල් ගත්තා. අද උපවාසයේ බණ අහන්න ආව. දැන් මම කාලට කහවණු 100ක් දීලා සීල සමාදන් කරා. අද ස්වාමීනි මේ පුතාට කහවණු 1000ක් දෙන්න ඕනි මම සීල් සමාදන් වුණේ මේ බණ අහගෙන ආපු එකට කියලා කහවණු දෙන්න හදාච්ච පුතා මොකද කියන්නේ? එපා කියනවා. ඒලයි තමයි භාග්‍යවතුන් වහන්සේ මෙන්න මේ ගාථාව දේශනා කරේ. භාග්‍යවතුන් වහන්සේ කියනවා මේ ලෝකේ සියල්ලක්ම ලැබනවට වඩා වටිනවලු පින්වත්නි මොනවද? සෝවාන් මගඵල ලැබෙන එක. ඒ කියන්නේ අනිත් සියලු දේවල් ලැබුණත් ඒ සියල්ලක් මොනවද? සංසාර දුකට හේතු වෙච්ච දේවල්. එතකොට මේ අමාරුවෙන් ලැබිච්ච මනුස්ස ප්‍රතිසන්දිය පින්වත්නි අපි වීරිය වඩන්නට ඕනේ කොහොම හරි සෝවාන් තත්ත්වයටපත් වෙන්න. ඔබ මේ භාවනාව වඩන්නේ වීරිය වඩන්නේ එකම අරමුණයි තියාගන්නට ඕනේ. ඒ තමයි මම කොහොම හරි සෝවාන් මාර්ගයටපත් වෙනවා කියන එකමයි. ඒ කියන්නේ සෝවාන් වෙන්න අවශ්‍ය කරන ඉන්ද්‍රිය ධර්ම ටික සම්පූර්ණ කරනකොට පින්වත්නි ඔබට සසරේ දැන් මේ ජීවිතයේදී ඒක ලබා ගන්න නොහැකි වුණත් ඒකට අවශ්‍ය කරන කාරණා ටික සම්පූර්ණ වෙනවා. දැන් සිතන් දිව්‍ය ලෝකයකට ඉපදුනත් ඒ අවශ්‍ය හේතු සම්පත් ටික හදාගෙන තියපොත් පින්වත්නි ඒ තැනදී මොකද වෙන්නේ? එතනත් මගඵල ලබන්න පුළුවන්. දෙවියන් අතර ඉපදුනත් මගඵල ලබන්න පුළුවන්. හැබැයි මේ මනුස්ස ලෝකෙදී ඒකට අවශ්‍ය කාරණා ටික සම්පූර්ණ කරලා තියෙන්නට ඕනේ. එහෙම නැතුව මනුස්ස ලෝකෙ කෙනෙක් දිව්‍ය ලෝකෙ ගියා කියලා එයාට එහිදී මගඵල ලබන්න බෑ. මෙහි ඒකට අවශ්‍ය කරන හේතු සම්පත් සම්පූර්ණ කරන්නට ඕනේ. ඉතින් අද දවසේ ඔබ හැමදෙනාම මේ වීරිය වඩන්නේ මේ අවශ්‍ය කරන මාර්ගයන් සම්පූර්ණ කරන්නයි. ඔබ අද දවසේ වීරිය අරගෙන චිත්තසංතානවල තුළ ඒ ක්ලේශ ධර්මයන් යටපත් කරමින් වම් අත මත දකුණු අත තියාගෙන දෙනෙත් තියාගෙනමින් ඒ ලබා දෙන කමඨහන් ඔස්සේම ඔබේ චිත්තසංතානයන් තුළ ශක්තිමත්ව ඒ චක්කු විඥානය ආරායන සිතුවිලි ඒ වගේම ගාන විඥානය, ජීවා විඥානය, කාය විඥානය හරහායනකට ඔබට එන නොයිකෝ නානාරම්මන අරමුණු යන යටපත් කරමින් මේ හරහා මේ මොහොතේදී ලබා දෙන කමඨහන් හරහා ඔස්සේ පමණක් ඔබේ සෝත විඥානයන්ට එන ඒ අසුභ භාවනාවන් ඔස්සේ ඔබට ලබා දෙන්නේ ශරීරය තුළ ඇති නොයිකෝ ඉන්ද්‍රිය ධර්මයන් තුළින් ඇතිවෙනා වූ නොයිකෝ දේවල් මේ සියලු සත්‍යයන්ටම පොදු ධර්මතාවයන් වූ මේ අනිත්‍ය දුක්ඛ අනාත්මයන් පිළිබඳ ඔබේ ගැඹුරින්ම මනසින් ඒවා ගැන යෝනිසෝ මනසිකාරු විමසමින් සල්ප වේලාවක් ඒ භාවනා තුළ ශක්තිමත් වීම නිසා මා කියන දේ හිතින් විතරක් මෙනෙහි කරමින් භාවනාවන් තුළ ශක්තිමත් වෙන්න. හොඳට හුස්ම ගන්නමින් හුස්ම පිට කරමින් ඔබේ ශරීරය හොඳට පහසුවෙන් තබා ගනිමින් මුලින්ම ජීවිතයේ තුරුණුවන්ට පූජා කරන්න. මාගේ ජීවිතය බුද්ධ රත්නයට පූජා කරමි. පූජා වේවා. මාගේ ජීවිතය ධම්ම රත්නයට පූජා කරමි.
පූජා වේවා මාගේ ජීවිතය සංඝ රත්නයට පූජා කරමි පූජා වේවා මාගේ ජීවිතය තුනුරුවනට පූජා කරමි පූජා වේවා නමස්කාර වේවා බුදුරුවනට සැමදා මම බුදු සරණ යමි නමස්කාර වේවා දම්රුවනට සැමදා මම සඳහන් සරණ යමි නමස්කාර වේවා සංඝරුවනට සැමදා මා සංඝ සරණ යමි නමස්කාර වේවා තුනුරුවනට සැමදා මම තිසරණ සරණ යමි ඔබ මේ ජීවත් වන ලෝකයේ තුල මනුෂ්‍ය ලෝකයක ඉපදුණත් දෙවියන් අතර ඉපදුණත් රත්නයන් අතර ඉපදුණත් නරක තිරිසන් ප්‍රේත අසුර යන සතර අපායවල වලින් එකකෝ ඉපදුණත් ඒ ඉපදෙන්නා වූ සත්වයා හට උපාදය සමග යම් දිනයක මරණාසන්න මොහොතකට පැමිණීමක් සිදුවේ. උප්පත්තියේ පටන් මරණාසන්න මොහොත දක්වා ඒ සත්ව ලෝකවල සත්වයන් මරණය කියන ධර්මතාවයන් නොයෙකුත් අවස්ථාවල් වලින් ඒවාට මුහුණ දෙමින් කවදා හෝ තැනක මොනයම් හෝ විදියකින් අනිවාර්යෙන් මුහුණ දෙන්න සිදුවෙන ඒ මරණය වෙන තාක් මරණය පෙනිපෙනී සත්‍යයෝ ජීවත් වනු ලබයි. ඒ ලෝකවල වල ජීවත් වන සත්වයන් ඉපදුන බවත් යම් දවසක මරණයකට පත්වෙන බවත් ඒ දක්වා කාලය තුළ ජීවත් වෙන බවත්
හරියට නොගැනීම නිසා මරණය කියන ධර්මතාවේ වසාගෙන කටයුතු කිරීමට උත්සාහ කිරීම නිසා ඒ මරණය කියන ධර්මතාවෙන් පසුව නැවතත් එම සත්වයන්ගේ විඤ්ඤාණ ධාතු පරම්පරාවන් නැවතත් උත්පත්තියකට යමින් නැවතත් හටගනිමින් නැවතත් පවතිමින් ජීවත් වෙමින් නැවතත් මරණයකට පත්වේ. ඒ මරණයට පත්වන්නා වූ සත්වයා හට නැවත නැවතත් උපතක් ලැබෙන හේයින් ඒ සත්වයාට දුක පවතිනේ මරණාසන්න මොහොත දක්වා ගෙවූ කාලය තුළයි. ඒ මරණයට පත්වන්නා වූ සත්වයා තුළ අතීත භවයක් පිළිබඳ හෝ ඊටත් එපිට අතීත භවයන් පිළිබඳව ඒ සත්‍යයාට මතක සත්‍යයක් නොමැත. ඒ උපදින සත්වයා වර්තමාන ලෝකයේ තුළ ඇසෙන් පේන රූප, කනට ඇහෙන ශබ්ද, නාසයට දැනෙන ගඳ සුවඳ, දිවයට දැනෙන රසයන්, ශරීරයන්ට ලැබෙන ස්පර්ශයන්ට ඒවාට දැඩි කැමැත්ත හෝ කැමැත්ත නිසා ඇතිවෙන්න තණ්හාව ඒ ආයතනයන්ට ඇතිවෙන්නා වූ සිතුවිලි වලට ඇතිවෙන්නා වූ අකමැත්ත නිසා සිත සංතානවල ඇතිවෙන්නා වූ පටිඝයත් ඒ හේතු කොටගෙන ඒ සත්‍යයා ඒ කාරණාවන් මත විතරක්ම ජීවිතය පවත්වමින් කටයුතු සිදු කරයි. ඒ උපදින සත්වයා ඇස කන නාසය දිව ශරීරය හරහා ගන්නා ලද අරමුණු දකින දේවල්, පේන දේවල්, ඇහෙන දේවල්, දැනෙන දේවල් ඒවා තම තමන්ගේ කර ගනිමින් නැවත නැවතත් තම තමන්ගේ කර ගැනීමට උත්සාහවත් කරමින් බොහෝ වීර්යයෙන් කටයුතු කරයි. ඒ කටයුතු සිදු කරන අතර තුළ ඒ සත්‍යයාගේ ආයුෂ ටික ටික අඩු වෙලා යනවා.
ඒ සත්ත්ව ලෝකවල වල ආවිස අඩු වෙනවා පමණක් නොව කම්ම ඍතු ආහාර හරහා ඒ සත්වයාට නොයෙකුත් ස්වභාවික දේවල් වලටත් මුහුණ දෙමින් ඒ මරණ ධර්මතාවයේ අතර කාලය තුල බොහෝ දේවල් වලට මුහුණ දෙන්නත් සිදු වෙනවා. ඒ සත්වයාට අවබෝධ ඥානෙ වටහා ගැනීමට අවශ්‍ය වෙන ඒ ගන්නා ලද සෑම අරමුණක්ම ඇතිවෙමින් පවතිමින් නැතිවෙමින් යන ධර්මතාවන් ගැන වැටහීමක් නොමැතිව ඒ සත්‍යයට ඇතිවෙන්නා වූ ධර්මතාවයන් තුළ තණ්හා මාන දිට්ඨි ඔස්සේ ඒ සත්‍යයා නැවත නැවතත් ඒවා තණ්හාවෙන් අල්ලා ගන්නේ අකමැති දේවල් මත පටිඝය ඇති කර ගැනීම කටයුතු කරමින් ජීවත් වෙනවා. ඒ කොයි ආකාරයෙන් ජීවත් වුණත් ඒ සත්ව ලෝකවල වලදී ඒ සත්‍යයට මුහුණ දිය යුතු අනිවාර්ය සිදුවෙන ධර්මතාවයකි මරණ ධර්මතාවය. ඒ මරණ ධර්මතාවයන් සත්වයාට පමණක් නොව මේ විශ්ව ධාතු පුරාවටම සිදුවෙන්නේ සියල්ලක්ම හටගනිමින් පවතිමින් නැවතත් නැතිවෙමින් නැවතත් හටගනිමින් පවතින ධර්මතා ටිකකි. මොනයම් ලෝකයක් තුළ උත්පත්තිය ලැබුවත් ඒ සත්වයාට අනිවාර්යෙන්ම මුහුණ දිය යුතු කාරණාවක් නම් මරණය කියන ධර්මතාවයයි. පෘථග්ජන සත්ව ලෝකවල වලදී ඒ සත්වයා ඒ මරණය යන ධර්මතාවයන්ට අකමැති වුවත් එයා උප්පත්තියේ පටන් ගෙවූ මරණාසන්න මොහොත දක්වා ගෙවන කාලය සෑම මොහොතක් පාසාම යොමු කරන්නේ මෙලොව ජීවිතයේ උදෙසායි. ජීවත්වන සත්‍යයාට අතීත භවයන් පිළිබඳ වැටහීමක් නොවනාසේම
ජීවත් වෙන සත්වයා වර්තමානයේ ලෝකයේ දෙස බලනවා මේ වර්තමාන ලෝකයේ තුල ජීවත් වෙන්න උත්සාහ කරනවා මේ වර්තමාන ලෝකයේ උදෙසාම කටයුතු සිදු කරනවා මෙන් ඒ සත්වයාට අනාගතයේ පිළිබඳව අනාගතයේ නැවත උප්පත්තිය පිළිබඳව හෝ අවබෝධයක් ඒ සත්වයා තුළ නොමැත. සෑම මොහොතකම මේ ඉන්ද්‍රිය ධර්මයන් හරහා සත්‍යයා වර්තමාන ලෝකයේ තුළම කටයුතු සිදු කරමින් නැවත නැවත සංස්කාර ඇති කර ගනිමින් නැවත නැවතත් භවයකට අවශ්‍ය වෙන කර්මජ හේතු සකස් කර ගනිමින් ඒ සත්ව ලෝකවල කටයුතු සිදු කෙරෙනවා. ඒ සත්වයා මොන ආකාරයෙන් කටයුතු සිදු කරත් ඒ සත්වයාගේ කර්මජ හේතුන්ට අනුව සුගතිගාමී තැන්වලත් නැවතත් දුගතිගාමී තැන්වලත් උප්පත්තිය ලබමින් එළවෙන්නා උප්පත්තිය තුළව ඒ ලෝකෙට දැඩි උපාදානය ඇති කරගන්නේ ඒ ලෝකයේ තුළ සදාතනිකව ජීවත් වීමේ උනන්දුවක් ඒ සත්‍යයා තුළ පවතී. ඒ සියලු සත්වයන්ගේ ජීවිතයේදී මරණයකින් අවසාන වේ. උප්පත්තිය ලබන සෑම සත්වයා හටම ඒ ප්‍රතිසන්දියන් ඇතිවෙන්නා වූ ලෝකයන් වලට අදාළ වශයෙන් පවතින ආයුෂ ප්‍රමාණයක් ඇත. අප ජීවත් වන මනුෂ්‍ය ලෝකයට හා සමානව බලන කල මනුෂ්‍ය ලෝකයට වඩා ආයුෂක්
චාතු මහරජිත තාවතිස්ස යාමේ තුසිතේ නිර්මාණ රටේ පරනිම්මිත යන දේව ලෝකවල ඒ ලෝකවල් වල ආයුෂ අඩු ආයුෂ වැඩි වශයෙන් පවතී. එසේ ආයුෂ පරිහරණය කරත් ඒ සෑම දිව්‍ය ලෝකයේම දේව සත්වයටම අනිවාර්යයෙන්ම මරණ ධර්මතාවයට මුහුණ දීමට සිදු වේ. දේව ලෝක දෙවියන්ටත් වඩා ආයුෂ පවතින බ්‍රහ්ම පාරිසත්‍ය, බ්‍රහ්ම පුරෝහිත, මහා බ්‍රහ්ම, පරිත්තාප, අපමානව ආභස්සර, පරිත්ත සුභ අපමාන සුභ, සුභ කින්නක වේහප්පල, අවිය අතප්ප සුදස්ස සුදස්ස යන ඒ ලෝකවල මේ මනුෂ්‍ය ලෝකවලට සාපේක්ෂව බලන කල ඉතා දීර්ඝ ආයුෂ ඇත. ඒ රූපාවචර බ්‍රහ්ම ලෝකවලට වඩා අරූපාවචර බ්‍රහ්ම ලෝකයන් වලත් ඊටත් වඩා දීර්ඝ ආයුෂ පවතී. කෙසේ දීර්ඝ ආයුෂක් ගත කරත් ඒ සත්වයා හට අනිවාර්යයෙන්ම මේ මරණ ධර්මතාවයට මුහුණ දීමට සිදු වේ. මනුෂ්‍ය ලෝකයට සාපේක්ෂව දුකිති ලෝකයන් වූ තිරිසන් ප්‍රේත අසුර නිරය යන සත්ත්ව ලෝකවල් වලත් තිරිසන් ලෝකවල ජීවත් වෙන්නා වූ බොහෝ සත්වයන් කුඩා සතුන්, විශාල සතුන්, පියවි ඇහැට පේන නොපෙනෙන සත්වයන්, ජලයේ ජීවත් වෙන සත්වයන්, ගොඩබිම් ආශ්‍රය කරමින් ජීවත් වන සත්වයන්, බොහෝ සත්ව ප්‍රමාණයක් තිරිසන් ලෝකයේ තුලම ජීවත් වේ. ඒ තිරිසන් ලෝකයන් වල
ඒ තිරිසංගත සත්වයන්ගේ ඒ සත්වයන්ගේ හැටියට කුඩා ආයුෂ දීර්ඝායුෂ පවතින සත්වයන් නැත. මොන ආකාරයෙන් ජීවත් වුණත් ඒ තිරිසන් ලෝකසල සත්වයාටත් යම් දවසක අනිවාර්යෙන් මරණ ධර්මතාවයට මුහුණ දිය යුතුය. പ്രേත ලෝකයන්හි විවිධාකාර වූ ප්‍රේතයන් ජීවත් වේ. ඒ විවිධාකාර වූ ප්‍රේතයන් අතරත් කොයි ආකාරයෙන් දුකසේ ජීවත් වුණත් ඒ ප්‍රේතලෝ සත්වයාටත් යම් දවසක මරණ ධර්මයට මුහුණ දිය යුතුය. අසුර ලෝක ආශ්‍රිත ජීවත් වන අසුර සත්වයාටත් ඒ ආයුෂ අවසාන වීමෙන් නැවතත් මරණයකට පත්වේ. උපදින සත්වයා හට උප්පත්තිය ලැබමින් බොහෝ දුකසේ කටයුතු කරන්න සිදුවෙන නිරයේ ප්‍රධාන වූ අපායවල අටතුල බොහෝ දුකසේ කටයුතු සිදු කරන්නට යෙදුණත් ඒ සත්වයාටත් මරණය කියන ධර්මතාවයට මුහුණ දීමට සිදුවේ. ඒ මරණයට පත්වෙන සත්වයාට ඒ සත්වයා තුළ පවතිනා වූ සංස්කාරයන්ට අනුව පුඤ්ඤාභි සංස්කාරයන්ට අනුව ඒ සත්වයා සුඛිතගාමී වීමටත් අපුඤ්ඤාභි සංස්කාරයන් හරහා ඒ සත්වයාට දුකිතගාමී වීමටත් ආවිඤ්ඤාභි සංස්කාර හරහා බ්‍රහ්ම ලෝකවල වලට උපදීමටත්
උපකාර වශයෙන් පවතී. ඒ සත්වයාන්ගේ චිත්ත සංතාන තුළ ඇතිවෙන්නා වූ අරමුණු පෙරදරි කරගනිමින් ඒ සත්වයා තුළ ඇතිවෙන්නා වූ සංස්කාරයන්ට අනුව විපාක විඳීමට කර්මජ හේතු ඇති කර ගනිමින් ඒවා නැවත නැවතත් බුද්ධි විදිමින් ඇති වූ සංස්කාරයන් මත ජීවත් වෙමින් අවිද්‍යාවන් හේතු කොටගෙන ඒ සත්වයා නැවත නැවතත් මේ රූප කලාපයන් ඔස්සේ ගන්නා ලද අරමුණු නැවත නැවත මනසිකාර කරමින් නැවත නැවතත් මනසිකාර කරමින් දකින පේන ඇහෙන දැනෙන ලෝකයේ නිත්‍ය සුඛ ආත්ම වශයෙන් ගනිමින් මේ සැපයයි දකිමින් මේ මට ඕන විදියට පාලනය කළගත හැකියයි දකිමින් ඒවා තුළ ඇතිවෙන සැපයන් නිත්‍ය වශයෙන් දකිමින් අනිත්‍ය දුක්ඛ අනාත්ම භාවයෙන් පවතින ලෝකයේ තුල නැවත නැවතත් නිත්‍ය සුඛ ආත්ම වශයෙන්ම දකිමින් ඒවා තුළ කටයුතු කරමින් නැවත නැවතත් ඒ තුළම කටයුතු කරමින් ඔවුන් තුළ ඇතිවෙන්නා පුඤ්ඤාභි සංස්කාරත් අපුඤ්ඤාභි සංස්කාර හරහත් මරණයට පත්වෙන්නා වූ සත්වයා හට ඇතිවෙන්නා වූ සංස්කාරයන්ට අනුව නැවත නැවතත් හට ගැනීමට හේතු සැකසීම නිසා අනිත්‍ය වූ
අනාත්ම වූ ලෝකයේ තුල නිත්‍ය ආත්ම වශයෙන් දකිමින් කවදා හෝ යම් දිනක හෝ ඒවා ලබා ගැනීමේ අපේක්ෂාවෙන් ලබා ගැනීම අපේක්ෂාවන් ඉටුවීම පිණිස කටයුතු කරන තාක් පුරාවට ඔවුන්ගේ මේ නාම රූප ධර්ම හරහා අවශ්‍ය කර්මජ හේතු සකසා ගනී. ඒ සත්ත්වලෝකවල සත්වයා ජීවත් වන වේ වශයෙන් දකින්නේ කර්ම රැස් කර ගැනීමකි. යෝනිසෝ මනසිකාරය නොමැති කල නිසා ඒ සත්වයා හට ඇතිවෙන්නා වූ කාරණාවන් තුළ නිත්‍ය සුඛ ආත්ම වශයෙන් ගනිමින් තමන් වටා නොමැති දේවල් ගැන සොයමින් බලමින් ඒවා පසුපස හඹා යමින් ඒවා නිත්‍ය සුඛ ආත්ම වශයෙන් දකිමින් ඒවා ලබා ගැනීමේ අරමුණින් නැවත නැවත සංස්කාර හදාගනිමින් නැවත නැවතත් කටයුතු කරමින් මරණාසන්න චිත්ත වීතිය දක්වා ජීවත් වෙනවා යනුවෙන් තමන් විසින් ගන්නා ලද නොයෙකුත් අරමුණයන් අපේක්ෂාවන් ඉටුවෙන තාක් පුරාවට හෝ ඉටු වූ කාරණාවන් මතත් තණ්හා මාන දිට්ඨි ඇති කර ගනිමින් ඒ සත්වයෝ කටයුතු සිදු කරයි. යෝනිසෝ මනසිකාරයෙන් ලෝකේ දකින කල ප්‍රතිසන්දි චිත්තයක් මරණාසන්න චිත්ත වීතියක් යන කාලය තුළ ඒ සත්‍යයට ඇතිවුණේ අරමුණක් බව අවබෝධ කරගනි. නැවත නැවත උපදීමට හේතුව ඒ චිත්තසංතානවල ඇතිවෙන අරමුණු පෙරදැරි කරගෙන ඒ අරමුණු ක්‍රියාත්මක කර ගැනීමට යෑමත්
ඒ අරමුණයන් නිත්‍ය සුඛ ආත්ම වශයෙන් දකිමින් අනිත්‍ය වෙන අනාත්ම ස්වභාවයකින් පවතින මේ කාරණාවන් අවබෝධ කර ගැනීමට නොහැකිව ඉපදෙමින් මැරෙමින් ඉපදෙමින් මැරෙමින් නැවත නැවතත් ඉපදෙමින් මැරෙමින් ඒ සත්‍යෝ මේ සංසාර චක්‍රය පුරා ගමන් කරයි. උප්පත්තිය ලබන සත්වයාට මරණාසන්න මොහොත වන විට ඔහු තුළ ක්‍රියාත්මක වෙනුවේ ඔහු විසින් ගොඩනගන ලද බොහෝ දේවල් ඔහු සතුව තිබුණත් අවසානයේ ඔහු තුළ ඇතිවෙන්නේ ඒවා ලබා ගැනීම හෝ පවත්වා ගැනීමට හෝ ඒවා නැවත නැවතත් ලබා ගැනීමේ අපේක්ෂාවෙන් ඒ සත්වයා මරණය කරා ගමන් කරයි. ඉපදෙමින් මැරෙමින් යන මේ සත්ත්ව ලෝකයේ තුල වර්තමාන ප්‍රතිසන්දිය දක්වා ආපු ගමන් මඟ තුල ඉපදුනා ජීවත් වුණා මැරුණා හැරෙන්න මේ ලෝක සත්‍යය තුල සියල්ලක් ලැබූ දෙයක් පමණද. අවිද්‍යාව නිසා ඒ සත්වයා තුළ හටගන්නා ලද අරමුණයන් අපේක්ෂාවන් මුදුන්පත් කර ගැනීමට කටයුතු කරමින් ජීවත් වෙන තාක් ඔහු තුළ මේ නිත්‍ය ධර්මතාවයන් පවතින ධර්මතා වැඩපිළිවෙලයන් පිළිබඳ අවබෝධඥානයක් ඒ සත්‍යය තුළ නොමැත. උප්පත්තියට හේතු කාරණාවන් වන ඒ සංස්කාරයන්
මරණාසන්න මොහොත දක්වා තුළ ඇතිවෙන සංස්කාරයෙන්ම අනාගත ප්‍රතිසන්දිය උදෙසා අතීතයේ පැවතුනා වූ ප්‍රතිසන්දිය උදෙසා වර්තමානය තුළ පවතිනා වූ ප්‍රතිසන්දිය උදෙසා අවිද්‍යාව හේතු කොටගෙන නැවත නැවත උත්පත්තිය ලැබීමට අවශ්‍ය කරන තම චිත්ත සංතානවලින් නොයෙකුත් අරමුණයන් උදෙසා කටයුතු කරනවා හැර ඒ සත්‍යෝ ලබාගත්තා වූ දෙයක් හෝ ලැබූ දෙයක් හෝ පවත්තා ගත්තා වූ දෙයක් හෝ ඒ සත්‍යයා තුළ නොමැත. රහත්ව පිරිනිවන් පාන තාක් පුරාවට ඒ සත්වයාට අනිවාර්යෙන් මුහුණ දිය යුතු මේ චුති ප්‍රතිසන්දියන් තුළින් ඒ සත්වයා හට ලැබූ නිත්‍ය සුඛ විහරණයක් නොමැත. ලැබුවායයි සිතන නිත්‍ය සුඛ ආත්මයන් තුළ පවතින්නේ අවිද්‍යාවයයි. ඒ සත්‍යය වටහා ගනී. මේ සියලු කාරණාවන් වලට හේතුව වශයෙන් ඒ සංස්කාරම හේතු ප්‍රත්‍ය වෙන බව යෝනිසෝ මනසිකාරයෙන් බලන කල ඒ සත්‍යයන්ට මේ කාරණාව අවබෝධ කර ගැනීමට හැකි වේ. ජීවිතය අනිත්‍යයි, මරණය නියතයි.
ජීවිතය අනිත්‍යයි. මරණය නියතයි. ජීවිතය අනිත්‍යයි. මරණය නියතයි. ජීවිතය අනිත්‍යයි. මරණය නියතයි. ජීවිතය අනිත්‍යයි. මරණය නියතයි. ජීවිතය අනිත්‍යයි. මරණය නියතයි. ජීවිතය අනිත්‍යයි. මරණය නියතයි. සාදුකාරය පාත්වන්න. නැවත වතාවක් සාදු කියන්න. නැවත වතාවක් සාදු කියන්න. ඒ මරණානුස්සති භාවනාවන් ඒ සත්ව ලෝකයන් තුළ සෑම සත්‍යයාටම ඕන දෙන්න සිදුවෙන ධර්මතාවක් වූ මරණය කියන ධර්මතාවයන් ඔස්සේ මේ මොහොතේදී භාවනා කමටහන් ලැබුණේ භාවනාවන් සිදු කරේ. මේ උතුම් ධර්මතාවයේ වහවහ අවබෝධ වී ඒ අවශ්‍ය මඟඵල ලබා ගැනීමට අවශ්‍ය කරන හේතු සම්පත් සකසා ගැනීමට මේ උතුම් කුසල ධර්මයේ හේතු සම්පත් බවට පත් වේවා සිහිපත් කරගන්න. අභිධර්ම කටයුතු සඳහා සූදානම්.